තාක්ෂණය හොයන ඔයාලව ආදරෙන් පිළිගන්නවා සෙන්ටෙක් ප්ලස් ඉතින් ගෙනව තවත් වීඩියෝ එකකට. මං අද මේ වීඩියෝ ගන්න කියලා දෙන්න ආවේ අගෝස්තු මාසයේ ආපු WhatsApp අප්ඩේට් එක ගැන. ඉතින් මේකට ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරලා තියෙන්න ඕනේ. ඉතින් මම වීඩියෝ එක රැන්ඩ් කරලා මතක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මේක subscribe කරගෙන bell icon එක click කරගන්න. ඒ වගේ තමයි අමතක කරන්න බෑ වීඩියෝ එක like එකක් දාන්න, comment කරන්න, share කරන්න. අපි යම් වීඩියෝ එකට. ඉතින් හරි යාළුවනේ ඔයගොල්ලෝ Play Store app එක open කරගෙන WhatsApp Messenger එක search කරලා ඒ app එක update කරගන්න ඕනේ. මම ඒක update කරලා හින්දා මෙතන open කියලා වැටෙන්නේ. ඔයගොල්ලන්ගේ ඒක update කරලා නැත්නම් update කියලාමයි වැටෙන්නේ. ඉතින් මම යනවා දැන් WhatsApp එකට. මං ගිහලා WhatsApp එකේ ගිහලා contact එකක් save කරගත්තා. ඉතින් මම දැන් මේකට photos share කරන්න යන්නේ. මම මේ විදිහට මේ ෆොටෝ එක සෙලෙක්ට් කරගත්තා. ඔයගොල්ලන් මෙතන පේන තියෙනවා one mark එකක්. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරගෙන ඊට පස්සේ එන්න ෆොටෝ set to view once ඒ කියන්නේ එයා එකපාරක් බලපු හැටි මේ ෆොටෝ එක ඩිලීට් වෙනවා. මෙහෙම නිකන් යවුවොත් ඒ ෆොටෝ එක හැමම යන්නේ. ඉතින් ඒ ෆොටෝ එකම ආපහු යවලා ගත්තොත් අපි මෙතන ක්ලික් කරලා දාගෙන එහෙම යවුවොත් මේ විදිහට චූටි සලකුණක් තමයි යන්නේ. ඉතින් මම දැනනවා දැන් මගේ අනිත් WhatsApp එකට. ඊට පස්සේ වෙන්න මෙතන මේ නමින් ෆොටෝ දෙකක් එවලා තියෙනවා කියලා. ඉතින් අර සලකුණ නැතුව එව්ව එක තමයි මේක. සලකුණත් එක්ක එව්ව එක තමයි මේක. ඉතින් දැන් මම මේක බැලුවා. බලලා මම මේකෙන් දැන් ක්විට් වෙනවා. මට ආපහු ෆොටෝ එක දාන්න බෑ. ඒ කියන්නේ මේ අගෝස්තු මාසේ හඳුනා තියෙන අප්ඩේට් එක WhatsApp වල ෆොටෝයක් එක්කෙනෙක්ට යවපුවාම එයා බලපු හැටි මේක ඩිලීට් වෙනවා. එයාගේ ගැලරියටවත් සේව් වෙන්නේ නැති වෙන්න. ඉතින් ඒක තමයි WhatsApp සමාගම අගෝස්තු මාසේ හඳුනා තියෙන අප්ඩේට් එක. ඉතින් ඔයාලට මගේ වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒක තමයි අමතක කරන්න එපා. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගෙන bell icon එක click කරගන්න. තව වීඩියෝ එකක් හම්බ වෙනකන් සුබ දවසක්.